ඔන්න ආයිබෝවන් කියලා අදත් ඔයාලව අපේ channel එක ආදරෙන් පිළිගන්නවා. ඔයාලා දන්නවනේ අද මේ දවස්වල අපේ channel එකේ මොනවද යන වීඩියෝ series එකේ මේ දවස්වල මම tech series එකක් කරගෙන යන්නේ. ඉතින් අදත් ඒ tech series එකම episode එකක් විදිහට මම අරගෙන ආවා Apple 15 Pro එකේ unboxing එක. unboxing එකම විතරක් නෙමෙයි මේකේ මම target කරන්නේ ඕගොල්ලන්ට ඕගොල්ලෝ phone එකක් ගන්නවා නම් ඕගොල්ලන්ට දැනට තියෙන phone එක මාරු කරන්න මේක උදව්වක් වෙයිද? 15 the 15 Pro Max the 15 Pro the කියන එක තෝරගන්න ඕගොල්ලන්ට මේක උදව්වක් වෙයි. එහෙම නැත්නම් ඕගොල්ලෝ 15 series එකට ලොකු ගාණක් වියදම් කරලා යනවද නැත්නම් තියෙන 13 එක 14 එක හෝ 12 එක ඒකම තියා ගන්නවද කියන එක මේ වීඩියෝ එකේදී ඕගොල්ලන්ට තීරණය කරගන්න ගොඩාක් දුරට උදව් වෙයි. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි මේ වීඩියෝ එකට යමු. මේ තියෙන්නේ 15 Pro එක. ඔයගොල්ලෝ already අපේ දැන් 15 Pro Max එක Apple Watch Series 9 එක unboxing එක reviews මේ Apple series දිගටම කරපු ඉඳ බලලා ඉතින් මම මෙතනින් දෙකින් එකකින් ඔයගොල්ලන්ට දැන් මම හිතන්නේ මේ පැත්තෙන් කාඩ් එක ඩිස්ප්ලේ කරන්නම් ඔයගොල්ලෝ playlist එකට ගිහිල්ලා Apple එකේ වීඩියෝ series එක බලන්න. ඒ වගේම ගිය සතියේ මම වීඩියෝ එකක් ගෙනාවා Microsoft Envision 2 එක. ඉතින් IT වලට ඉන්ටරෙස්ට් කෙනෙක් නම් Microsoft AI ගැන ඉන්ටරෙස්ට් කෙනෙක් නම් මේ events වලට සහභාගී වෙන්න කැමැත්තෙන් ඉන්න කෙනෙක් නම් මෙතනින් මම ඒකෙත් link එක දානවා. ඒකට ගිහිල්ලා බලන්න. ඉතින් එහෙනම් දැන් 15 Pro එකේ unboxing එක කරමු. ඔන්න දැන් ඉතින් අපි 15 Pro එකේ පෙට්ටිය කඩන්න හදන්නේ. අපි එහෙනම් කඩමු පෙට්ටිය. මෙන්න තියෙනවා 15 Pro එක. ඉතින් 15 Pro එක තමයි දැන් මගේ අතේ තියෙන්නේ. ඉතින් Pro Max එකත් එක ගන්න ඉතින් දැන් කලින් නම් මම 13 Pro එකනේ use කරේ. ඉතින් මේක මගේ අතට ගොඩක් familiar. හැබැයි දැන් ඉතින් මම මාසයක් විතර Pro Max එක use කරපු ඉඳන් දැන් මම ඒකට ටිකක් use වෙලා තියෙන්නේ. හරි ඉතින් අපි මේ එහෙනම් Pro එකේ unboxing එක කරමු. මේ 15 Pro එකේ කලර් එක තමයි white titanium එක. ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ මම ගත්තේ blue titanium. ඉතින් ඕගොල්ලෝ මගේ කලින් වීඩියෝස් බලලා තියෙනවා නම් Apple එකේ launch එක දවසේ ඉඳලා මම ඔයගොල්ලන්ට iPhone 15 එකේ lineup එක ඔයගොල්ලන්ට අරගෙන ආවා, comparison එක අරන් ආවා. ඔයගොල්ලන්ට Apple store එකට එක්කන් ගියා. ඉතින් මේ වීඩියෝස් බලන්න. ඉතින් මේ තියෙන්නේ white titanium එක. ඒකත් ඉතින් ලස්සනයි. මම ඉතින් ගොඩක් වෙලාට අර dark එකක් dark blue එකක් මම ඉස්සරෙන් දැන් blue නේ පාවිච්චි කරේ phones වල. ඒකෙන් තමයි ගත්තේ. ඉතින් මේක ඇත්තටම ඉන්දියාවට යන තියෙන ෆෝන් එකක්. ඉතින් මේකත් ලස්සනයි ෆෝන් එක white titanium එක මේ තියෙන. ඉතින් ඒක කොහොමද ඒක? හොඳයි. හරි ඉතින් අපි එහෙනම් දැන් මේක ගලවලා බලමුනේ. තියෙන බහන්ඩේ. ඉතින් අපි පොඩ්ඩක් බලමුද මේ 15 Pro Max එකත් එක්ක මේක තියෙන. මේකම අපි කම්පෙයාර් කරමු. ඒකදී දැන් මම පාවිච්චි කරන ෆෝන් එක අපි එකේ සින් එක ගලව ගමු මුලින්ම. මෙන්න blue titanium එක මෙන්න white titanium එක. ඉතින් මේ පාර ඔයගොල්ලෝ දන්නවනේ මේ අලුතෙන් type C තමයි මේ iPhones වලට එකතු වෙච්ච charging cable එක. ඉතින් ඒකෙත් ඒ වගේම අලුත් type C cable එකක් තියෙනවා. material එකත් පට්ටම හයියයි. ඉතින් මේක මම ඔයගොල්ලන්ට කලින් පෙන්නලා තියෙනවා. ඉතින් normalම දේවල් ටික තියෙන. ඉතින් sticker එක ඒකට ඒවා ටික තියෙන sticker එක. SIM removal එක ඔය ටික ඉතින් තියෙනවා මේකේ කොහොමත් as usual එන විදිහට. ඉතින් හරිම simple දේවල් ටිකක් තමයි තියෙන්නේ දැන් ෆෝන් එකත් එක්ක. ෆෝන් එකක් ගන්න ඕන කෙනෙක්ට ඉතින් charger එක අමතරව charger එක plug එක ගන්න වෙනවා. මොකද ඒගොල්ලෝ cable එක විතරයි නෙවන්නේ. ඉතින්
දැන් ඉතින් මෙන්න බලන්න ඕගලන්ට කලර්ස් වල වෙනස මේ ඉතින් ඕගොල්ලෝම තීරණය කරන්න මොකද්ද ලස්සන කියලා. ඉතින් බර ගත්තම නම් ඉතින් මට ලොකු වෙනසක් පේන්නේ නැහැ. දැන් දෙකම එක සමාන බර මට තියෙන්නේ. 13 Pro එක මීට වඩා බරයි. 14 Pro එක මීට වඩා බරයි. ලොකු බ්‍රේක් පාරක් යනවා. ඉතින් අපි කැමරා දෙකත් ඔප් කරමු. මේක තාම ඔන් කරේ නැහැ. ඉතින් ඔන්න ෆෝන්ස් දෙකේ සයිස් එක බලා ගන්න ඕගලන්ට මේ තියෙන ෆෝන්ස් දෙක. මේ පේනවනේ. මට දැන් ඉතින් මේකේ වාව එකක් නැහැ. ඉතින් දැන් මොකද ඔල්රෙඩි මම දැන් Pro Max එක යූස් කරන ඉඳන් මේක අන්බොක්ස් කරා කියලා මට අර කියන්න තරම් වාව එකක් නැහැ. ඔයගොල්ලෝ දැක්කද Pro Max එක එතකොට Series 9 watch එක අන්බොක්ස් කරනවා. ඒ වගේ ඉතින් දෙයක් නැහැ. ඉතින් මේ දෙක තමයි ෆෝන් එක. ඉතින් මේක තමයි. ඉතින් අපි මේ ෆෝන් එක ඔන් කරලා බලමුනේ. අපි නම් ෆෝන් එක ඔන් කරලා බලමු. වෙනවා. English, select your country. මම මේක කන්ෆිගර් කරන්න හැටි එදා ඔක්කොම ඔයගොල්ලෝ දැක්කනේ ෆෝන් එකෙන් ෆෝන් එකට ට්‍රාන්ස්ෆර් කරා. ඔන්න ඉතින් මම ෆෝන් එක ඇක්ටිවේට් වෙන්න දැම්මා. ඔයගොල්ලෝ තීරණය කරන මොන කලර් එකද ලස්සන කියලා මේ. මට දෙකම හොඳයි නේද ඉතින්. මේක ඉතින් මම ගත්තේ කලර් එක මට සෙට් ඉතින්. මේකත් ඉතින් not bad. ලේඩි කෙනෙක්ට එහෙම සෑහෙන හොඳයි මේ කලර් එක. ඉතින් මේ දෙකේ කැමරා කම්පැරිසන් එකක් අපි එහෙනම් එළියට ගිහිල්ලා කරලා බලමු. ඊට පස්සේ මට ඔයාලට අප්ඩේට් එකක් දෙන්න පුළුවන් කොහොමද මේ ඕගොල්ලෝ යන්න ඕන මොකකටද කියලා Pro ද Pro Max ද කියන එක. ඉතින් ඊට ගිහිල්ලා බලමු. අපි වීඩියෝස් උයි ෆොටෝස් කීප එක අරන් බලමු. ඊට පස්සේ ඒක ඇනලයිස් කරලා අපි බලමු කොහොමද ඒකේ තත්ත්වය කියලා. මේ හරි ඔන්න ෆෝන්ස් දෙකම එළියට අරගෙන ආවා. එළියට ඉන්න බෑ හීතලයි. දැන් නම් අර හීතලයි. ජැකට් ඇඳගෙන මේවා සුදු වෙලා දැන් ඔක්කොම අවුල් වෙලා තියෙන්නේ. මේ හීතලයි වුණාට ඔන්න දැන් ඔයගොල්ලන්ට දැන් මේ දවස්වල ෆෝන් එක ලංකාවට ආවනේ iPhone එක. ඉතින් ඒකින්ද මේ iPhone series එකේ මම ඔයගොල්ලන්ට ඉතින් කීයක් හරි ඉතුරු කරලා දෙන්න තමයි බලන්නේ. ඔයගොල්ලෝ 15 Pro එකට යනවද Pro Max එකට යනවද කියලා අද මේ වීඩියෝ එක බලලා ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන්. ඉතින් මම දැන් කැමරාස් දෙකම මේ කැමරා දෙකේම මේ ඔයගොල්ලන්ට කම්පැරිසන් එක පෙන්නන්නම්. මේ ඉතින් මේක තමයි ෆෝන්ස් දෙක. අපි බලමු මුලින්ම මේ කොහොමද මේ කැමරා එක අපි දැන් වීඩියෝස් බලමු. මුලින්ම වීඩියෝස් වල අපි මේ 0.5 වලින් වීඩියෝ කරලා බලමු. වීඩියෝ කරලා ඔයගලන්ට ඒකේ කම්පැරිසන් එක ගේනවා. ඉතින් ඔන්න දැන් බහන්න දෙක තියෙනවා. මේ චමරන්දි ඉන්නවා පිටිපස්සේ. එයා තමයි වීඩියෝ කරන්නේ. ඉතින් අපි එන දැන් මේ ඉන්න තැන ගැනත් කියන්නකෝ. දැන් ඉන්නේ මේ වොල්ටන් ක්‍රොස් වල කාර් පාක් එකේ. අපි දැන් කාර් පාක් එකේ පොඩි වීඩියෝස් ටිකක් අරගෙන දෙක කම්පෙයාර් කරලා බලමු. ඔයගලන්ට මේකෙදි බලන්න පුළුවන් ඇත්තටම මේ මම දැන් මේ wide angle shot එකක් නේ ගන්නෙ. ඔයගලන්ට බලන්න පුළුවන් මේකෙදි මේ stabilizations කොහොමද කියලා. wide angle වලට කොහොමද stabilize නේ well stabilize එතකොට මේ phones දෙකෙන් මේ දැන් ඔයගොල්ලෝ දකින්න රූප රාම වලින් පේන්නේ ඇත්තටම phone දෙකෙන්ම මේ ඒ වීඩියෝ එක ගන්න හැටි. දැන් මේ 2x zoom in දාලා තියෙන්නේ. දැන් බලමු 2x zoom in වලින් කොහොමද පේන්නේ කියලා. ඉතින් දැන් තමයි මේකේ ලොකුම වෙනස තියෙන්නේ. මේකේ 5x zoom in තියෙන Pro Max එකේ මේකේ තියෙන්නේ 3x zoom in. අපි දැන් මේකේ 3x එකයි අරකේ Pro Max එකේ 5x zoom in එකයි බලමු කොහොමද කියලා. ඔන්න එකම ඉමේජ් එක දැන් ඔයගලන්ට පේන හැටි පේනවනේ. Pro Max එකේ 5x zoom in වලයි Pro එකේ 3x zoom in වලයි. ඉතින් Pro Max එකේ අන්න එතන තමයි අපිට ප්ලස් පොයින්ට් එකක් ඇඩ් වෙන්නේ. අනිත් ඔක්කොම අපිට සේම් වගේ කිසි අවුලක් නැහැ.
හරි දැන් අපි බලමු මේකේ selfie mode එක වැඩ කරන්නේ කොහොමද කියලා. phones දෙකේම selfie mode එකේ images ටික තමයි දැන් අපි ඔයගලන්ට පෙන්නන්නේ. තාම මම පෙන්නන්නේ ඔයගලන්ට videos. අපි බලමු selfie mode එකේ videos කොහොමද දැන් කියලා. හරි ඔන්න දැන් selfie mode එක on කරගත්තා. දැන් මේ මට නම් Pro Max එක හොඳයි. සාමාන්‍යයෙන් color wise ගත්තත් මට පේන විදිය. අපි මේක හරියටම ලැප් එකට දාලා බලමු. දැන් නම් දෙකම එක වගේ. වෙනසක් වෙන්නේ නැහැ මට එම ලොකුවට. දැන් නම් දෙකම එක වගේ තමයි පේන්නේ. මේක තමයි Pro and Pro Max එකේ selfie mode එකේ වීඩියෝ එක. මේ ඇවිල්ලා මේ Pro එකේ mic එකෙන් මම කතා කරන්නේ. Pro එකේ mic එකෙන් තමයි මම ඔයගලන්ට මේ වීඩියෝස් ටික ගන්නෙ. එතකොට මේ Pro එකේ mic එකෙන් කතා කරන ටික තමයි දැන් ඔයගලන්ට ඇහෙන්නේ කොහොමද කියලා බලන්න noise cancellations හරියටම බලන්න. ඕක තමයි Pro එකේ sound එක. දැන් මේ sound එක ඇහෙන්නේ 15 Pro Max එකේ sounds කොහොමද කියලා. ඉතින් 15 Pro Max එකේ sounds බලන්න කොහොමද කියලා දැන් මෙතනින් කාර් එකක් ගියා. මම මේ කතා කරගෙන යනවා. දැන් මේ අහන්නේ ඒ sound එක. අපි හරියටම ගෙදර ගිහිල්ලා මමත් මේ sound එක analyze කරලා sounds analyze කරලා ඕගොල්ලන්ට comparison එක කරන්නම් ගෙදර edit කරද්දි. අපි ඔහොමම මේකේ 5x zoom in ගමු අර ඈත යන plane එකට. අන්න බස් එකකුත් යන ඔන්න බලන්න. wide angle shot එක 1x 2x zoom in 5x zoom in. ඉතින් එහාට අපි බලමු digital zoom කරලා. අන්න අර ඈත ගිය බස් එක තමයි ඒ ඔයගොල්ලෝ දැක්කේ. අරන් කළා. වෙනවනේ. හරි අපි දැන් ෆොටෝස් ටිකක් ගහලා බලමු ෆොටෝස් ටික කොහොමද කියලා මේ ෆෝන්ස් දෙකෙන්ම. මම අර බස් ස්ටෑන්ඩ් එක පැත්ත ෆොටෝස් ගන්න මෙතෙන් දැන් දුරක් තියෙනවානේ. ඒතර මට ඔයගලන්ට ෆොටෝස් වල තත්ත්වෙත් පෙන්වන්න පුළුවන්. බලමු ෆොටෝස් ටික. හරි ඉතින් ඔය ටික තමයි ඉතින් මට 15 Pro එක සහ Pro Max එක ගැන ඔයගලන්ට කතා කරන්න තියෙන්නේ. ඉතින් දැන් ඕගොල්ලන්ගේ ගතිය තමයි තීරණේ තියෙන්නේ මොකද්ද ඕගොල්ලෝ ගන්න ෆෝන් එක කියන එක. ඉතින් එහෙනම් මේ දවස්වල මාරම හීතලයි හරිද? ඔයගොල්ලෝ කියන්නේ දැන් අර පහුගිය කාලේ වගේ නෙමෙයි දැන් ඔටෝමේරියන් ජිල් වෙලා තියෙන වයින් මේ දවස්වල. ඉතින් ඒකින්ද අපිට බලමු තව ඉස්සරහට තව අපි ට්‍රිප්ස් ටිකක් ඔයගොල්ලෝ එක්ක යන දෙමෙ දවස්වල ට්‍රැවල් බ්ලොග්ස් කරෙත් නැහැ. ඉතින් මේ වීඩියෝ එකෙන් පස්සේ මම 15 Pro Max එකකින් තනිකර මේ බ්ලොග් එකක් කරා. ඒක මම ඔයගොල්ලන්ට අරන් එන්නම් මේ වීඩියෝ එකෙන් පස්සේ. ඒකත් බලන්න මේ ඉතින් හිතනවා ඔයගොල්ලෝ අද වීඩියෝ එකත් ඔයගොල්ලන්ට යූස්ෆුල් වුණා කියලා. ඔයගොල්ලෝ වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් එහෙනම් අපි අදට සමුගන්නවා. මේ වගේ තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ඔයාලව හම්බෙන්න එන්න. මොන හරි ඔයගොල්ලෝ ඇත්තටම ටෙක් සීරීස් වලට කැමති නම් ඒකත් කමෙන්ට් කරන්න. එතකොට මට ඉස්සරහට මේ ඔයගොල්ලන්ට හිතලා බලලා තව ඒ වගේ වීඩියෝස් අරන් එන්න පුළුවන්. ඒ වගේම මම ඔය දැන් Microsoft Envision 2 එක කරා වගේ තව ඔයගොල්ලන් යන්න කැමති ඔයගොල්ලන් අරගෙන එන්න කැමති තැන් තියෙනවා නම් මට පොඩ්ඩක් කියන්න. මේ වගේ ඉවෙන්ට්ස් වල තරම් තියෙනවා. ඒ වගේම ඔයාලට මතක ඇති මගේ 15 Pro Max එක ආපු දවසේ මේ මම ඔයගලන්ට පාර්සල් එකක් දාලා මේක මේ Pro Max මේ බෑග් එකේ තියෙන දේ ගෙස් කරලා කමෙන්ට් කරලා ඒක FB එකේ Instagram එකේ share කරලා මට කියන්න කියලා. ඉතින් ඒක ඉතින් තාම ගොඩක් කට්ටිය අතරට ගිහිල්ලා තිබ්බේ නැහැ. ඉතින් මේ වීඩියෝ එකෙන් මතක් කරනවා මම චොක්ලට් පාර්සල් එකක් එවනවාකෝ ඒ පොරොන්දු වෙච්ච විදිහට. ඉතින් ඒ පාර්සල් එකේ තිබ්බේ මොනවද කියලා ගෙස් කරන්න තාමත් ඔයගලන්ට අවස්ථාවක් තියෙනවා. මේනොට ඔයගොල්ලෝ දන්නවා ඇති. හැබැයි ඔයගලන්ට පුළුවන් ඒකේ මොනවද තිබ්බේ කියලා ඒ පෝස්ට් එක හොයාගෙන මට කමෙන්ට් කරලා ඒ වගේම ඒක
අපේ channel එක ඔයගොල්ලන්ගේ Instagram එකේ Facebook එකේ share කරලා මට screenshot එක මේ photo එකක් එවන්න screenshot එකක් එවන්න. එතකොට මම publicly එකේ දිනුම් ඇඳලා chocolate parcel එක දෙන්නේ කාටද කියලා ඔයගොල්ලන්ට ඉදිරියේදී announce කරන්න. එහෙනම් දිගටම අපිත් එක්ක රැඳෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. අපේ channel එකට අලුත් නම් subscribe කරන්න. ඉතින් හැමදාම කියන බණ ටික කියන්න තියෙනවා. like කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් අද වීඩියෝ එක අපි wrap up කරගන්නවා. එහෙනම් ඔයාලට සුබ දවසක් පරිස්සමෙන් ඉන්න, සතුටෙන් ඉන්න. දැන් හැමදාම ප්‍රාර්ථනා කරනවා වගේ ඉතින් ඔයගොල්ලන්ගේ ජීවන තත්ත්වය අදට වඩා හෙට යම් මට්ටමකින් හෝ උඩට එන්න කියලා තමයි මම ආදරෙන් ඉල්ලන්නේ. මොකද මේ වගේ දේවල් මම කියන්නේ අපි දැන් ලංකාවේ තත්ත්වෙන්න එන්න දන්න නිසා. ඉතින් ඒ ගැන කතා කරන්න දුකයි. ඒක තමයි හැමතිස්සෙම කියන්නේ. ඉතින් රටකට එන්න පුළුවන් කෙනෙක් එන්න. ඇවිල්ලා ජීවිතේ දකින්න, රටවල් දිහා බලන්න, දේවල් ඉගෙන ගන්න. තේරෙවි ඔයගොල්ලන්ටත් ගොඩක් දේවල් වෙනස් වෙයි. ඉතින් හරි ඔයවා තමයි ඉතින් කියන්න තියෙන අර වැඩිපුර කතා කරාම වැඩිපුර දේවල් කියවෙනවා. ඉතින් ගණන් ගන්න එපා. ඉතින් හැමදේම යූස්ෆුල් වෙයි. ඉතින් ගොඩක් කට්ටිය මට පහුගිය දවස්වල Facebook page එකෙන් කතා කරලා ගොඩක් මෙහි UK ගැන එන ඇටි විස්තර කතා කරා. ඉතින් හැමෝම මම හිතනවා හැමෝටම මට උත්තර දෙන්න පුළුවන් වුණා කියලා. මම හැම මැසේජ් එකක්ම වගේ මම රීඩ් කරනවා. ඉතින් රීඩ් කරලා මම උත්තර දෙනවා. ඉතින් තව මොනවාද ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් ඒවත් කමෙන්ට් කරන්න. එහෙනම් ඉතින් ආයෙ කියනවා හැමෝටම ජය වේවා, පරිස්සමෙන් ඉන්න, ගිහින් එන්න.